ආහාර සුරක්ෂිත භාවය කියන මාතෘකාව ගැන කතා කරොත් මං ආවංකව අහන්න කැමති අපේ ගරු ඇමතිතුමාගෙන් 2025 ජනවාරි මාසයේ නිල දරිද්‍රතා රේඛාව දළ වශයෙන් රටටම දෙන සංඛ්‍යාව එක පුද්ගලයෙක් සඳහා මාසයක් ජීවත් වීමට 16,334ක් යැයි ජනසංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුව තීන්දුව කරලා තිබෙනවා. අපි දළ වශයෙන් ගත්තොත් 4 දෙනෙක් ඉන්න පවුලකට මාසෙකට ජීවත් වීම සඳහා සාමාන්‍යයෙන් මේ නිල දරිද්‍රතා රේඛාවේ ගණනය කිරීම අනුව 65,336ක් අවශ්‍ය වෙනවා. ඉතින් මං අහන්න කැමතියි 4 දෙනෙක් ඉන්න පවුලකට මසකට රුපියල් 65,336ක් ඉපයීම තුළ ජීවත් වෙන්න පුළුවන්.